පස්සේ කිව්වා ටටා එයා. එහෙම නෑම කියලා අම්මට කිව්වේ. කියපු ගොබ්බ කතා සිහි වෙද්දි මටම හිනා යනවා. ලාමක ටින් ටින් ආදරේ යාළුවේ. අනේ මොනා නැතත් සිරියවන්ත කොල්ලා. ආදරේ දියුර කිව්වා දෙයියෝ පල්ලා. මං නැතුව එයා මැරෙයි කියලා කිව්වා. ආ ඉන්නවද තාම? මූ කිව්වනේ මුගේ හાર્ට් එක හිරක් කියලා කොච්චර බූට් කෑවා. අනේ අපිට ලැජ්ජ නෑ, අපිට ලැජ්ජ නෑ. සෙට් වෙන ඊළඟ කොල්ලා නරක නෑ. අනේ අපිට ලැජ්ජ නෑ, අපිට ලැජ්ජ නෑ. හැමදාමත් එහෙම හිතලා කෑවනේ සුපිරි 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 සුපිරි. බූටා. චොකලට් දීලා දීලා මල් කලඹක් එවාලා පාඩුවේ හිටියා අපිට ආලේ පෙන්නලා. කාලය ගෙවිලා යද්දි රිප්ලයි ලේට් වෙද්දි දන්නවා මූත් යනවා කොකා පෙන්නලා. අනේ මොනා නැතත් සිරියවන්ත කොල්ලා. ආදරේ දියුර කිව්වා දෙයියෝ පල්ලා. මං නැතුව එයා මැරෙයි කියලා කිව්වා. ඉන්නවද තාම? මූ කිව්වනේ මුගේ හાર્ට් එකේ හිලක් කියලා. අනේ අපිට ලැජ්ජ නෑ, අපිට ලැජ්ජ නෑ. සෙට් වෙන ඊළඟ කොල්ලා නරක නෑ. අනේ අපිට ලැජ්ජ නෑ, අපිට ලැජ්ජ නෑ. හැමදාමත් එහෙම හිතලා කෑවනේ සුපිරි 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 සුපිරි. බූටා. ලා.